ඔයාලගේ PC එකේ Android app සහ game run කරන්න පුළුවන් mobile app එකක් තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් අද අපි යමු වීඩියෝ එකට. ඔයාලගේ PC එකේ web browser එක open කරගෙන ඔයාලා search bar එකේ type කරගන්න ඕන Leapdroid කියලා. එහෙම type කරගෙන ඔයාලා ඒක search කරගන්න ඕන. ඊට පස්සේ මේ තියෙන පළවෙනි result එක ඔයාලා click කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ website එකකට load වෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන මේ last version කියන දේ touch කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලා මෙතන මේ download කියන දේ touch කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලා මෙතන මේ save කියන දේ click කරගන්න ඕන. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Leapdroid setup එක download වෙනවා. Leapdroid setup එක download වෙලා වුණාට පස්සේ ඔයාලා මේ setup එක open කරගන්න ඕන. ඊට පස්සේ එන message එකට ඔයාලා yes කියන තැන click කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලා මෙතන මේ I agree කියන තැන click කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලා මෙතන මේ දෙවණියට තියෙන choose program කියන තැන click කරලා ඊට පස්සේ ඔයාලා මෙතන මේ okay කියන තැන click කරලා ඔයාලට පුළුවන් මේ emulator එක කොහාටද install වෙන්නේ කියලා මෙතනින් තෝරලා දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මේ start installation කියන තැන click කරගන්න ඕන. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ emulator එක install වෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Leapdroid emulator එක install වෙලා ඉවරයි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Leapdroid emulator එක open වෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Leapdroid emulator එක open වෙලා ඉවරයි. ඔයාලා මෙතන මේ Play Store කියන තැන click කරලා මෙතන මේ email කියන තැනින් ඔයාලගේ email එක type කරලා මෙතන මේ password කියන තැනින් ඔයාලගේ password එක type කරලා ඔයාලට පුළුවන් Play Store app එකට log වෙලා ඔයාලට ඕන game mobile app install කරගෙන මේ emulator එකෙන් ඔයාලගේ phone එකේ පාවිච්චි කරන විදියටම පාවිච්චි කරන්න. ඔයාලටත් මේ emulator එක දාගන්න පුළුවන් වුණා නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාගෙන යන්න. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහෙන් තියෙන රතු පාට subscribe button එකෙන් subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරලා තියාගත්තොත් විතරයි මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හමු.